ಗೌರವನೀಯ ಅಡಿಗಿಟ್ಟಿನಿ ಸಹೋದರವರ್ನಿ, ದಯಾಬರ ಇಸ್ಲಾಮಿಯ ಬಿಯಭಕ್ತಿ ಕೇನಿ, ಅಲ್ಲಾಹು ರಬ್ಬುಲ ಆಲಮೀನ್ ಅಪಗೆ ಪರಮಾಧಿಪತಿ ಅಲ್ಲಾಹು ರಬ್ಬುಲ ಆಲಮೀನ್ ಮೇಲೋಕೆ ಸೇಲುಮ ವಸ್ತುನ್ ಮೇಲೋಕೆ ಅಲ್ಲಾಹ್ ಮವಾತಿಬಿನ ಸೇಲುಮ ವಸ್ತುನ್ ಅಹಸೆಹಿಹಾ ಮಿಹಿ ತಲೆಹೆತಿ ಸೇಲುಮ ವಸ್ತುನ್ ಅಲ್ಲಾಹುವ ಪಿತುರ್ ಕರ್ನುವಾ ಅಲ್ಲಾಹುವ ವಿಕರ್ ಕರ್ನುವಾ ಅಲ್ಲಾಹು ತಬಾರಕ ತಾಲ ಅಲ್ಲಾ ಸೂರತುಲ್ ಹದೀದ್ ಹಿ ಅಲ್ಲಾಹು ತಾಲ ಕೇನವಾ ಸಬ್ಬಹ ಲಿಲ್ಲಾಹಿ ಮಾ ಫಿ ಸಮಾವಾತಿ ವಲ್ ಅರ್ಲ್ ವಹುವ ಲಾಜೀಜುಲ್ ಹಕೀಮ್. ಗೌರವನೀಯ ಅಡಿಗಿಟ್ಟಿನಿ ಸಹೋದರವರ್ನಿ, ಅಲ್ಲಾಹ್ ಕೇನವಾ ಸಬ್ಬಹ ಲಿಲ್ಲಾಹಿ ಮಾ ಫಿ ಸಮಾವಾತಿ ಫಿಲ್ ಅರ್ಲ್ ಸಬ್ಬಹ ಲಿಲ್ಲಾಹಿ ಮಾ ಫಿ ಸಮಾವಾತಿ ವಲ್ ಅರ್ಲ್ ಅಲ್ಲಾಹ್ ಕೇನವಾ ಅಹಸಹಿಹಾ ಮಿಹಿ ತಲೆಹೆ ಅತಿ ಸೇಲುಮಿದೆ ಅಲ್ಲಾಹುವ ಪಿವುತರು ಕರ್ನವಾ ವಹುವ ಲಾಜೀಜುಲ್ ಹಕೀಮ್. ಓಹ್ ಅತಿಬಲ ಸಂಪನ್ನಾಯಿ ಸರ್ವ ಪ್ರಜ್ಞಾವಂತಾಯಿ ಗೌರವನೀಯ ಸಹೋದರವರ್ನಿ, ಅಲ್ಲಾಹ್ ಗೆನ ಅಲ್ಲಾಹ್ ಪ್ರಕಾಶ ಕರ್ನುವ ವಹುವ ಲಾಜೀಜುಲ್ ಹಕೀಮ್ ಓಹ್ ಅತಿಬಲ ಸಂಪನ್ನಾಯಿ ಅಲ್ಲಾಹ್ ತವದು ಟಕ್ಕೇನವ ಲಹು ಮುಲ್ಕು ಸಮಾವಾತಿ ವಲ್ ಅರ್ಲ್ ಲಹು ಮುಲ್ಕು ಸಮಾವಾತಿ ವಲ್ ಅರ್ಲ್ ಅಹಸೇಹ ಮಿಹಿತಲೈಹಿ ಆಧಿಪತ್ಯ ಅಹುಟತಮೈ ಹಿಮಿ ಕೇಳ ಅಲ್ಲಾಹ್ ಕೇನವ ಮುಲ್ಕೇನ ಮೇ ರಜಕಮ ಮೇ ಆಧಿಪತ್ಯ ಅಲ್ಲಾಹ್ ಗತಮೈ ಹಿಮಿ ವನ್ನಿ ಯುಹಿ ವಯುಮೀತ್ ಅಹು ಜೀವೇ ದಿನ್ನೇಯ ವಯುಮೀತ್ ತವದ ಮರಣೇಟ ಪತ್ಕರನ್ನೇಯ. ಗೌರವನೀಯ ವಡಿಹಿಟಿನಿ ಸಹೋದರವರ್ನಿ, ಕುಮನ ಆಗಮಿಕ ಗ್ರಂಥಕ್ಕೆ ಹರಿ ಮೇಮ ಕಥಾಕೃತಿ ಬಿನವಾದ ಇಸ್ಲಾಂ ನೋಣ ಸಹೋದರವರ್ನಿ, ಮೇ ಕುರಾಣೇ ಅತಟ ಗಣ್ಣ ಕುರಾಣೇ ಅತಟ ಗಣ್ಣ ಕುರಾಣೇ ಕೇವಲ ಬಲಣ್ಣ ಒಬಲ ಸಮಹಾರ ಮಿನಿಸುನ್ ಕಥಾಕರ್ಣ ದೇವಲ್ ಅಸಾ ಇಸ್ಲಾಂಗಿನ ವೆರದಿ ವೆಟಹೀಮಕ್ ಅತಿಕರ ಕಥಾಕರ ಕನ್ನಟ ಎಪಾ ಇಸ್ಲಾಂಗಿನ ದೋಷಾರೋಪಣೆ ಕರನ್ನಟ ಎಪಾ ಇಸ್ಲಾಂಗಿನ ತೀನ ವೆರದಿ ಅವಬೋಧಿಯ ದುರಸ್ವೀಮಟ ನಮ್ ಒಬ್ಬ ಕುರಾಣೆ ಅತಟ ಗಣ್ಣ ಕುರಾಣೆ ಅತಟ ಅರಂಕ್ಯವನ್ನ ಅಲ್ಲಾಹ್ ಕೇನವಾ ಯುಹೀವ ಯುಮೀತ್ ಅಲ್ಲಾಹ್ ತಮಾಯ್ ಜೀವೇ ದಿನ್ನಿ ಅಲ್ಲಾಹ್ ತಮಾಯ್ ಮೇ ಪಣ ದಿನ್ನಿ ಅಲ್ಲಾಹ ತಮಾಯ್ ಮರ್ನೇಟ ಪತ್ಕರಣ್ಣೆತ್ ಅಲ್ಲಾಹ ತಮಾಯ್ ವಹುವ ಅಲಾ ಕುಲ್ಲಿ ಶೈಇನ್ ಕದೀರ್ ತಬದ ಓಹ್ ಸೀಲುದೆ ಕೆರಹಿ ಅತಿಬಲ ಸಂಪನ್ನೈ ಕಿಯ ಅಲ್ಲಾಹ್ ಕೇನುವಾ ಹುವಲ್ ಅವ್ವಲು ವಲ್ ಆಖಿರ್ ಅಲ್ಲಾಹ್ ಕೇನುವಾ ಅಹುತಮಯ ಪ್ರಥಮೆಯ ಅಹುತಮಯ ಅವಸಾನೆಯ ವಲ್ಲಾಹಿರ್ ವಲ್ ಬಾತಿನ್ ಅಲ್ಲಾಹ್ ಅಲ್ಲಾಹು ತಬಾರಕ ತಾಲ ಕೇನುವಾ ಅಲ್ಲಾಹ ತಮಾಯ್ ಬಾಹಿರಯ ಅಲ್ಲಾಹು ತಾಳ ತಮಾಯ್ ಅಭ್ಯಂತರಯ ಅಲ್ಲಾಹ ಸೀಲುಮ ದೇವಲ್ ದನ್ನವಾ ಮೇಲೋಕೆ ಮತುಪಿಟ ಬಾಹಿರುವ ಸಿಧುವನ ಸೀಲುಮ ದೇತ್ ಅಲ್ಲಾಹ ದನ್ನವಾ ಪೊಲೋಯಟ ಅಹಸಟ ಇಹಲಿನ್ ಅಭ್ಯಂತರ ಸಿಧುವನ ದೇವತ್ ಅಲ್ಲಾಹಟ ದನ್ನವಾ ವಹುವ ಬಿ ಕುಲ್ಲಿ ಶೈಇನ್ ಅಲೀಮ್ ವಹುವ ಬಿ ಕುಲ್ಲಿ ಶೈಇನ್ ಅಲೀಮ್ ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಕಿನವಾ ತವದ ಅಹು ಸೀಲುದೆ ಪಿಲಿ ಬಂದ ಸರ್ವಜ್ಞಾಯಿ ಓಟ ಸೀಲುಮದೆ ದಂಡವಾ ಕಿಲ ಅಲ್ಲಾಹ್ ಕಿನವಾ. ಗೌರವನೀಯ ಅಡಿಗಿಟ್ಟಿನಿ ಸಹೋದರವರ್ನಿ, ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಮೇ ಸೀಲುಮ ದೇವಾಲ್ ಕುರಾಣೆ ಪ್ರಕಾಶ ಕರ್ತಿ ಬಿನುವ ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ತವದ ಕಿನವ ಹುವಲ್ ನದಿ ಖಲಕ ಸಮಾವಾತಿ ವಲ್ ಅರ್ಲ ಫಿ ಸಿತ್ತತಿ ಅಯ್ಯಾಮ್ ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಕಿನವ ಔತಮೈ ದಿನ ಹಯಕಿನ್ ಆಸಾ ಮಿಹಿ ತಲೆ ಮೆವ್ವೆ ಔತಮೈ ಹುವಲ್ ನದಿ ಖಲಕ ಸಮಾವಾತಿ ವಲ್ ಅರ್ಲ ಫಿ ಸಿತ್ತತಿ ಅಯ್ಯಾಮ್. ಗೌರವನೀಯ ವಡಿಹಿಟಿನಿ ಸಹೋದರನಿ, ದಿನ ಹಯಕ್ ಅಲ್ಲಾಟ ಓಣವನ್ನೇ ನಹ ನಮೋತ್ ಅಲ್ಲಾಹ್ ಪೆಹದಿ ಕಿರಿಮಠ ಮೇ ಮನುಷ್ಯ ದೆಣಗೆನಿಮಠ ಮೇ ಲೋಕವಾಸಿ ಜನತಾವ ದೆಣಗೆನಿಮಠ ತಮೈ ಅಲ್ಲಾಹ್ ಮೇ ಉಪವಾಸನ್ನಿ ಸಹೋದರವರ್ನಿ, ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಕೇನವಾ ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಕೇನವಾ ತವ ದೊಟ್ಟ ಅಲ್ಲಾಹ್ ಕೇನವಾ ಯೂಲಿಜುಲ್ ಲೈಲ ಫಿನ್ನಹಾರ ಯೂಲಿಜುನ್ ನಹಾರ ಫಿಲ್ ಲೈಲ್ يُولِجُ اللَّيْلَ فِي النَّهَارِ وَيُولِجُ النَّهَارَ فِي اللَّيْلِ ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಕೀನವಾ ಅಹು ರಾತ್ರಿಯ ದಹವಲಿಗೆ ಅತುಲು ಕರವನ್ನೇಯ ಯೂಲಿಜು ಲೈಲ ಫಿನ್ನಹಾರ್ ಅಹು ರಾತ್ರಿಯ ದಹವಲಿಗೆ ಅತುಲು ಕರವನ್ನೇಯ ವಯೂಲಿಜುನ್ನಹಾರ್ ವಯೂಲಿಜುನ್ನಹಾರ ಫಿಲ್ ಲೈಲ್ ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಕೀನವಾ ತವದ ಅಲ್ಲಾಹ್ ಮೇ ದಹವಲ ರಾತ್ರಿ ಅತುಲು ಕರವನ್ನೇಯ
ගෞරවනීය සහෝදරවරුනි අල්ලාහ් තාලා කියනවා තවත් කුරාන් ආයතක අල්ලාහ් කියනවා මේ දහවල දහවලක් බවට පත් කරලා තිබ්බොත් ඔගල්ලන්ගේ කවුරු හරි සිටිනවාද රාත්‍රියේ ගේන්නට පුළුවන් කවුරු හරි සිටිනවාද අල්ලාහ් අහනවා මේ රාත්‍රිය රාත්‍රියක් බවටමත් තිබ්බොත් ඒක දහවලක් බවට පත් කිරීමට ඔගල්ලන්ගේ කාක්තද ශක්තිය තිබෙන්නේ කියලා අල්ලාහ් විමසනවා සහෝදරවරුනි ගෞරවනීය වැඩිහිටියනි කැනඩාවේ ප්‍රදේශයක් තියෙනවා එම ප්‍රදේශයේ මාස 6ක් එක දිගටම රාත්‍රිය මාස 6ක් එක දිගටම දහවල් සහෝදරවරුනි ඔවුන් වේලාව අනුව තමයි ඔවුන්ගේ වැඩ කටයුතු කරගන්නේ අල්ලා අහනවා අපි මේ රාත්‍රිය රාත්‍රියක් බවට තිබ්බොත් අපි මේ රාත්‍රිය රාත්‍රියක් ලෙසම තිබ්බොත් ඔගල්ලන්ගේ කවුද ඉන්නේ දහවල ගෙන්න මේ දහවල දහවලක් ලෙස තිබ්බොත් ඔගල්ලන්ගේ කවුද ශක්තිය ඇත්තේ මේ රාත්‍රිය ගෙන්න සහෝදරවරුනි මේ රබ්බුල් ආලමින්ව මේ පරමාධිපතියාගෙන මේ අල්ලාහ්ව අපි තේරුම් ගන්නට ඕනේ මේ රබ්බුල් ආලමින් කවුද ගෞරවනීය සහෝදරවරුනි වැඩිහිටියනි අපි මදක් සිටිය යුතුයි මේ ලෝකේ ස්වභාවික දෙයක් කියලා නැහැ මේ ලෝකේ ස්වභාවික දෙයක් කියලා නැහැ සියලුම දේ ඇති කරන්නේ අල්ලාහ් තමයි සියලුම දේ ඇති කරන්නේ අල්ලාහ් තමයි ගසකින් කොළයක් බිමට වැටෙනවා නම් ඒක අල්ලාහ්ගේ ඥානයක් නැතුව අල්ලාහ්ගේ ඉල්ම් එකක් නැතුව ඒක වැටෙන්නේ නැහැ වමා තස්කුතු මි වරකතින් ඉල්ලා යලමුහා අල්ලාහ් තාලා කියනවා එක ගසක එක කොළයක් පොළොවට වැටෙනවා නම් බිමට වැටෙනවා නම් ඒක අල්ලාහ් දන්නේ නැතුව වැටෙන්නේ නැහැ සහෝදරවරුනි වැඩිහිටියනි අපි සිතන්නට ඕනේ මේ අල්ලාහ් රබ්බුල් ආලමින් කවුද අල්ලාහ් තමයි අපි ඇතිකලේ අල්ලාහ් තමයි අපිව ඇතිකලේ අල්ලාහ් තමයි මේ ලෝකෙට අපිව තල්ලු කරේ සහෝදරවරුනි අල්ලාහ් කියනවා නුබලාගේ මව්වරුන්ගේ කුසතුලින් අපි තමයි නුබලාව එළියට දැම්මේ අහ්රජ උලමාවරු මේකට අහ්රජ කියන්නේ තල්ලු කරා කියලා පාවිච්චි කරනවා අරාබි භාෂාවෙන් අහ්රජ කිව්වොත් තල්ලු කරනවා ගෞරවනීය වැඩිහිටිනේ සහෝදරවරුනි අල්ලාහ් තාලා කියනවා වල්ලාහ් අඛරජකුම් මින් බුතූනි උම්මහාතිකුම් ලා තඅලමූන ෂයිආ නුඹලාට මොනවත්ම දන්නේ නැහැ ළමයාට අඬනවා නම් අඬනවා කියලා දන්නෙත් නැහැ හිනා වෙනවා නම් හිනා වෙනවා කියලා දන්නෙත් නැහැ නුඹලාට මොනවත්ම දන්නේ නැහැ ඒ වෙලාවේදී අපි තමයි නුඹව එළියට තල්ලු කළේ නුඹලාගේ මව්වරුන්ගේ කුසතුලින් අපි තමයි මේ ලෝකෙට එළියට තල්ලු කරේ කියලා අල්ලාහ් කියනවා ගෞරවනීය වැඩිහිටිනේ සහෝදරවරුනි අපි අල්ලාහ්ව තේරුම් ගන්නට ඕනේ ඉස්ලාම් නොවන සහෝදරයන්ට මාහිතවත් ශ්‍රී ලාංකික ජනතාවට මම කියන්නට කැමති අපගේ කුරාණය අරන් ඔබලා කියවන්න සිංහලෙන් කුරාණයට අර්ථකථනය තිබෙනවා කුරාණය අරන් කියවන්න මේ රටේ සාමය හා සංහිඳියාව ඇති කළ යුතුයි මේ රටේ අපි සිංහල හා මුස්ලිම් ජනතාව ගොඩාක් දුරස් වී හමාරයි සහෝදරවරුනි මේගොල්ලන්ට තේරුම් කරන්නට ඕනේ ගෞරවනීය වැඩිහිටිනි සහෝදරවරුනි සිංහල බෞද්ධ ජනතාව තේරුම් ගන්නට ඕනේ අපි තේරුම් කර දෙන්නට ඕනේ කුරාණය කියන්නේ මෙහෙමයි කුරාණය අන්තවාදයක් නැහැ කුරාණය අන්තවාදයක් නැහැ කුරාණය පහළ වුණේ මෙහෙමයි නබිතුමාගේ කාලේ පහළ වුණේ මෙහෙමයි මෙහෙම තමයි කුරාන් ආයත් එකට කුරාන් වැකියට මේක තමයි අර්ථකථනය අපි පැහැදිලි කර දෙන්නට ඕනේ පව් සහෝදරවරුනි මේ ලෝකේ කවදා හෝ විනාශ වෙන්නට යනවා ඒ විනාශ වෙන මොහොතේදී කලිමා එක නැතුව මේ උසස් වූ දීනුල් ඉස්ලාමයේ නොමැතිව කෙනෙක් මරණයට පත් වුණොත් ඔහු නියත වශයෙන් මේ නිරයට යාවි සහෝදරවරුනි ඔහු නියත වශයෙන් මේ නිරයට යාවි ඒ නිරය භයානකයි ඒ නිරය භයානකයි අති භයානක ඒ නිරයෙන් බේරීමට නම් අපි උත්සාහ කළ යුතුයි අන්‍ය ආගමිකයන්ට ගිහිල්ලා අපි දාවත් දෙන්නට ඕනේ අපි ප්‍රචාරණය කරන්නට ඕනේ අපි කියලා දෙන්නට ඕනේ පව් සහෝදරවරුනි ඔවුන් ඉගෙන ගන්න ආසාවෙන් ගොඩක් දෙනෙක් සිටිනවා මේ ඉස්ලාමය ගැන තේරුම් ගන්න ආසාවෙන් ගොඩක් දෙනෙක් සිටිනවා නමුත් අපි සූදානම් නැහැ සහෝදරවරුනි අපගේ ආගම කියලා දෙන්නට අපගේ ආගම අන්තවාදයක් නොවේ සහෝදරවරුනි මේ ඉස්ලාම් ගැන තේරුම් ගන්නට ඕනේ නම් කුරාණය කියවන අල්ලාහ් තාලා කියනවා අලිෆ් ලාම් මීම් ධාලිකල් කිතාබ් ඉන්පස්සේ අල්ලාහ් කියනවා ලා රයිබ ෆී කවුරු හරි කියනවද සහෝදරනි මෙහෙම කුමන ආගමික ග්‍රන්ථයක හරි මෙහෙම පවසා තිබෙනවාද ලා රයිබ ෆී කියලා අල්ලාහ් කතා කරන්නේ මේකේ කිසිදු සැකයක් නැහැ මේකේ කිසිදු සැකයක් නැහැ හුදල්ලිල් මුත්තකීන් අල්ලාහ් තාලා කියනවා බිය භක්තිකයන්ට පමණයි මේක මඟ පෙන්වන්නේ
ගෞරවනීය වැඩිහිටිනේ සහෝදරවරුනි, කුම්මන ග්‍රන්ථයක් කුම්මන දෙයක් කවුරු හරි ලිව්වොත් සහෝදරවරුනි, ප්‍රථමයෙන්ම ඔහු පටුන තුල ඔහු සනාන් කරන්නේ, නැත්නම් අවසානයේදී ඔහු සනාන් කරන්නේ මේකේ මොනවා හරි වැරද්දක් තිබ්බොත් නිවැරදි කරගන්න අපි මේ දුරකථන අංකයට ඔබලා ඇමතුමක් ලබා දෙන්න. අපි වැරද්දක් තිබ්බොත් හදාගන්න. කුරාණයේ කොහරි අපේ අල්ලාහ් තබාරක වතාල මේ ලෝකේ පරමාධිපති කියලා තියෙනවද? එහෙම සහෝදරුනි නැහැ. සහෝදරුනි බුද්ධියක් තියෙන තැනත්දා ඔහුගේ මොළෙන් කල්පනා කරයි කුරාණේ අල්ලාහ් මොනවද කියලා තියෙන්නේ. ලාරයි බෆි, මේක කිසිදු සැකයක් නැහැ. ඔගොල්ලන් සැකවන්නට මේ එපා. මේක කිසිදු සැකයක් නැහැ කියලා අල්ලාහ් කියනවා. සහෝදරුනි මේ කුරාණය ගැන තේරුම් ගන්නට ඕනේ. මේ කුරාණේ කියන්නේ මොකද්ද? කුරාණේ අල්ලාහ්ගේ කොදරතේ ශක්තිය ගැන අල්ලාහ් කතා කර තිබෙනවා. ගෞරවනීය වැඩිහිටිනේ සහෝදරවරුනි, කුරාණය කියවන්න, කුරාණය තේරුම් ගන්න, හොඳ ඉතින් කුරාණය අතට ගන්න. අල්ලාහ් මේ හිදායත් නම් නිවැරදි මාර්ගය, හිදායත් නම් මේ නිවැරදි මාර්ගය නියත වශයෙන්ම ඔබලාට ලබා දෙවි. කුරාණය හොඳ ඉතින් කියවන්නට ගන්න.